ආයුබෝවන් SLR Academy YouTube channel එකට ඔයාලව අදත් වෙනද වගේම ගොඩාක් ආදරෙන් පිළිගන්නවා. අදත් මම ඔයාලට අරගෙන ආවේ ඔයාලට වැදගත් වෙයි කියලා හිතපු ඔයාලා මගෙන් ඉල්ලපු වීඩියෝ එකක්. ඉතින් ඔයාලට මම කලින් කියලා දුන්නේ පොප්ලින් වලින් අන්ඩර්ස්කර්ට් මහන විදිය. ඉතින් ඒ වීඩියෝ එකේදී ඔයාලා මට කිව්වා වෙලෝන වලුත් මහන විදිය කියලා දෙන්න කියලා. අද මම ඔයාලට අරගෙන ආවේ වෙලෝන වලින් කොහොමද අන්ඩර්ස්කර්ට් පහසුවෙන් මහ ගන්න කියලා. ඉතින් ස්මෝල් සයිස් මහන කෙනෙක්ට යාරකින් දෙකක් මහ ගන්න පුළුවන් අන්ඩර්ස්කර්ට්. බලන්න මෙන්න මේ වගේ ෆැබ්‍රික් එකක් තමයි වෙලෝන කියලා කියන්නේ. ඉතින් මේ පැත්තට ඇදෙන්නේ නැහැ. පළල පැත්තට මේ විදියට හොඳින් ඇදෙන ෆැබ්‍රික් එකක්. ඉතින් අද මම ඔයාලට මේක සයිසස් අනුව කරගන්න විදියත් එක්කම කියලා දෙන්නම්. ඔයා මගේ channel එකට අලුත් කෙනෙක් නම් ඔන්න මගේ channel එක subscribe කරලා ඔයාලට දිගටම මාත් එක්ක එකතු වෙලා ඉන්න පුළුවන්. හරි. අපි බලමු කොහොමද එහෙනම් මේ ෆැබ්‍රික් එක නවා ගන්න කියලා. මුලින්ම මම ඔයාලට ෆැබ්‍රික් එක හඳුන්වා දීමක් කරන්නම්. මොකද ගොඩක් අය වෙලෝන ෆැබ්‍රික් එක අඳුරන්නේ නැහැ. වෙලෝන ෆැබ්‍රික් එක මෙන්න මේ වගේ ෆැබ්‍රික් එකක් අපිට බලවාටියක් නැහැ. දෙපැත්තෙම මෙන්න මේ විදියට ඕපන් එකක් නැති තනි රෙදි කොටසක් තමයි තියෙන්නේ. බලන්නකෝ. කිසිදු පැත්තකින් අපිට ඕපන් එකක් නැහැ. මෙන්න මේ වගේ සම්පූර්ණ රවුමකට තියෙන රෙදි කොටසක් තමයි වෙලෝන කියලා කියන්නේ. ඉතින් වෙලෝන වලදී අපි දැන් බලවාටි හොයන්නේ එහෙම දෙයක් නැහැ. ඒ වගේම මේ වෙලෝන වල පළල එක එක පළලවල් වලින් ගන්න තියෙනවා. අද මම අරන් තියෙන 60 පළල. ඔයාලට පුළුවන් 45 පළලෙන් උනත් ගන්න පුළුවන්. අද මගේ මේක 60 පළල. ඉතින් මේ 60 පළලෙන් තමයි අද මම මේ අන්ඩර්ස්කර්ට් එක මහන්න යන්නේ. මේකෙදි මම මුලින්ම ඉහලින් ඇද නැති වෙන රෙද්ද කපාගෙන තමයි තියෙන්නේ. ඒ නිසා නැවත වතාවක් කපා ගන්නේ නැහැ. ඔයාලගේ රෙදි කොටස ඇද තියෙනවා නම් ඔයාලා මුලින් මේක ඇද ඉවත් කරගෙන කපාගෙන ඉන්න. ඊට පස්සේ ඔයාට අවශ්‍ය කරන උස ඔයා අරගන්න ඕන. ස්මෝල් සයිස් කෙනෙක් නම් ඒ කියන්නේ 18ක් වගේ උස ගන්න කෙනෙක්ට නම් යාරකින් අන්ඩර්ස්කර්ට් දෙකක් මහ ගන්න පුළුවන්. හැබැයි ඊට වඩා උස ගන්න කෙනෙක් නම් යාරකින් මහ ගන්න පුළුවන් එකයි. ඒ වගේ කෙනෙක් යාර එකමාරක් වගේ අරගෙන එන්න. ඒ වගේ අරගෙන ආවම ඔයාට අන්ඩර්ස්කර්ට් දෙකක් මහ ගන්න පුළුවන්. ඔයාට අවශ්‍ය කරන උසට ඔයා කපා ගන්න මෙහුම් වාසි එකතු කිරීමක් කරන්න අවශ්‍ය නැහැ. මොකද හේතුව අපි රේන්දයක් අල්ලනකොට අපිට අවශ්‍ය කරන උස මේකෙන් ලැබෙනවා. දැන් අපි බලමු එහෙනම් මහ ගන්න විදිය. මේ වෙලෝන ෆැබ්‍රික් එක නූල් ඇදෙන්නේ නැති ෆැබ්‍රික් එකක්. බලන්නකෝ. මම ඔයාලට ඇදලා පෙන්නන්නම්. මේ විදිහ නූල් ඇදෙන්නේ නැති ෆැබ්‍රික් එකක් තමයි වෙලෝන කියලා කියන්නේ. ඉතින් ඔයාලට මුලින්ම ඔලොක් එකක් තියෙන කෙනෙක් නම් මේක ඔලොක් කරගෙන ඉන්න පුළුවන්. උඩ වාටිය සහ යට වාටිය. ඊට පස්සේ ඔලොක් එකක් නැති කෙනෙක් නම් මෙන්න මේ විදිහට දෙපොටක් නවලා මහ ගන්න. ඔයාගේ ඉලාස්ටික් එක දා ගන්න ප්‍රමාණයට. ඔයාලට දැන් ඉලාස්ටික් එක දා ගන්නවට හරියටම සයිස් එකක් හිතා ගන්න බෑ කියලා කියනකො ඔයා ආධුනික කෙනෙක් නම් ඔයා මුලින්ම ඔයාගේ ඉලාස්ටික් එකේ ප්‍රමාණයට මම නම් නිර්දේශ කරන්නේ අඟල් භාග ඉලාස්ටික් එක ගන්න. ඊට වඩා වැඩි ඉලාස්ටික් එක ගන්න එපා. එහෙම වුණොත් අපේ අන්ඩර්ස්කර්ට් එක කැත වෙනවා. ඉතින් අඟල් භාගේ ප්‍රමාණයට මැහුම් වාසිය කරන හිට නැතුව දාගන්න අඟල් 3 කාලක් වගේ ප්‍රමාණයක් ලකුණු කරගෙන ඔයා මෙන්න මේ විදියට දෙපොටක් නවාගෙන මහගෙන යන්න. ඉතින් ඔයාලට කලින් කිව්වා වගේම මේක නූල් ඇදෙන්නේ නැති ෆැබ්‍රික් එකක්. දෙපටක් නැවෙ නැතත් බය වෙන්න දෙයක් නැහැ. නූල් ඇදෙන්නේ නැහැ ඔයාගේ පාවිච්චියට ගන්නවා නම්. හැබැයි ඔයා වෙළඳ පොළට ඉදිරිපත් කරනවා නම් ඔයා નિયમિત විදියට මහන්න ඕනේ. ඒ කියන්නේ ඕලොක් කරගෙන හරි ඔයා මේ විදියට නවාගෙන හරි මහ ගන්න. ඉතින් මෙන්න මේ විදියට දිගටම ඔයා මහ ගන්න ඕන. මම මේ විදියට දිගට මේක මහ ගන්නවා. මේක මහගෙන ගිහිල්ලා ඔයා පුංචි ප්‍රමාණයක් ඉතුරු කරගන්න ඕන. ඉලාස්ටික් එක ඇතුළට දාගන්න. මෙන්න මේ විදියට මහගෙන ගිහිල්ලා ඔයාගේ ඉලාස්ටික් එක ඇතුල් කරගන්න පුළුවන් ප්‍රමාණයට මෙන්න මේ වගේ පොඩි ප්‍රමාණයක් ඉතුරු කරගෙන තමයි ඔයා මහම ඉවර කරගන්න ඕන. හරි. ඕක මම ඒ විදිහට තියාගෙන ඊට පස්සේ රේන්ද අල්ලන විදිය වලට කියලා දෙන්නම්. රේන්ද ගනිද්දි මෙන්න මේ වගේ අන්ඩර්ස්කර්ට් සඳහා වෙන ලොකු රේන්ද අරගන්න. පොඩි ඒවා අපි සාමාන්‍යයෙන් අන්ඩර්ස්කර්ට් වලට අල්ලන්නේ නැහැ. මේ වගේ ලොකු රේන්ද තමයි අල්ලන්නේ. ඉතින් රේන්දේ අල්ලද්දී මෙන්න මේ විදියට ඔයා හොඳ පිට පැති දෙක. ඒ කියන්නේ රේන්දේ හොඳ පිට පැත්තයි අන්ඩර්ස්කර්ට් එකේ හොඳ පිට පැත්තයි එක මත එක හිටින තියාගෙන මහ ගන්න. මෙන්න මේ විදිහට හොඳ පිට පැත්ත හැරෙව්වාම
දෙපැත්තෙම හොඳ පිටපැත්ත තමයි පේන්න ඕනි. හරි මම මෙන්න මේ විදියට හොඳ පිටපැත්ත මේ විදියට එන්න තියාගෙන මෙන්න මේ ආකාරයට මහගෙන යනවා. ඉතින් මම මේ විදියට මහගන්නේ මේක පහසු වෙන්න. මුලින්ම මේ විදියට මහගෙන ගිහිල්ලා ඕලොක් එකක් තියෙන කෙනෙක්ට ඕන ඕලොක් කරගන්න පුළුවන්. ඕලොක් කරේ නැහැ කියලාත් ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඉතින් මම වෙළඳ පොලේ දැකලා තියෙනවා කිසිම ඕලොක් කරන්නෙත් නැතුව මේ විදියට මහලා වෙළඳ පොලට ඉදිරිපත් කරලා තියෙන විදියත්. ඉතින් ඕලොක් එකක් තියෙන කෙනෙක් නම් ඕලොක් කරගන්නත් පුළුවන්. හරි මෙන්න මේ විදියට මහගන්න. ඕලොක් කරගනිද්දි දැන් ඔයාලට මේ විදියට ඕලොක් කරගෙන යන්න තමයි තියෙන්නේ. හරිම පහසුයි. ඕලොක් කරේ නැතත් ප්‍රශ්නයක් නැහැ. නූල් ඇදෙන්නේ නැති නිසා. ඊට පස්සේ මෙන්න මේ විදියට රේන්දේ මෙන්න මේ විදියට තියාගෙන මහගෙන යන්න. රේන්දේ මේ විදියට අල්ලගත්තටම හරිම පහසුයි අපිට මහගෙන යන්න. ඉතින් මෙන්න මේ ආකාරයට අපිට රේන්දෙත් අල්ලගන්න තමයි තියෙන්නේ. ඉතින් ගොඩාක් අය අහලා තිබ්බ මාව කන්ටැක්ට් කරගන්න විදියක්. ඒකත් මම ඔයාලට වීඩියෝ එකේ අවසානයේදී කියන්නම්. බලන්නකෝ මෙන්න මේ විදියට තමයි මම අද මහගෙන තියෙන්නේ. මේ තියෙන කන පිට පැත්ත බලන්නකෝ හොඳ නිමාවකින් තියෙනවා. මෙන්න මේ විදියට හරිම ලස්සනට අපේ අන්ඩර්ස්කර්ට් එකේ හොඳ පිට පැත්ත වගේම කන පිට පැත්තත් අපිට ලැබිලා තියෙනවා. මේ තියෙන්නේ හොඳ පිට පැත්ත. බලන්නකෝ හරිම ලස්සනට තියෙනවා. හරි ඊට පස්සේ ඉලාස්ටික් ගැන කතා කරමු. ඉලාස්ටික් වල සයිසස් මම ඔයාලට දීලා තියෙනවා. මේ තිරේ ඔයා දකින්න ප්‍රමාණ වලට ගන්න පුළුවන්. ඔයා වෙළඳ පොළට ඉදිරිපත් කරනවා නම්. එහෙම නැත්නම් ඔයා ඔයාගේ ප්‍රමාණයකට හරි කාගේ හරි මිම්මකට හරි මහනවා නම් ඒ කෙනාගේ ඉනවට මිම්මෙන් අඟල් 5ක් අඩු කරලා එන ප්‍රමාණයට ඉලාස්ටික් අරගන්න. එතකොට ඔයාට ගන්න පුළුවන්. ඉලාස්ටික් ගනිද්දී අඟල් භාග ඉලාස්ටික් ගන්න. ඒක තමයි හොඳම ප්‍රමාණය. ඊට පස්සේ මෙන්න මේ විදිහට අපි ඉතුරු කරගත්ත තැනින් අපේ ඉලාස්ටික් එක මේ විදිහට ඇතුල් කරගන්න ඕන. මෙන්න මේ විදිහට ඉලාස්ටික් එක ඔයා මේක ඇතුළට දාගන්න. ඉතින් මේක දාගෙන මහ ගන්න ඕනිත් නැහැ. ඒ කියන්නේ ඉලාස්ටික් එක උඩින් මහන්න අවශ්‍ය නැහැ. මේක අන්ඩර්ස්කර්ට් එකක් නිසා මහ ගනිද්දී මේක විදිහට ඇතුළට දාගනිද්දවා අවසාන පොට ගැන සැලකිලිමත් වෙන්න. ඒක ඇතුළට යන්නේ දෙන්නේ නැති වෙන්න මේ විදිහට හොඳින් ඇදලා හදා ගන්න ඕන. හරි ඔන්න මම දැන් දෙපැත්තම අරගෙන තියෙන එළියට. ඊට පස්සේ මෙන්න මේ විදියට මේ ඉලාස්ටික් එකේ කොන් දෙක මහ ගන්න ඕන. මහ ගනිද්දවාට මෙන්න මේ විදියට හොඳින් අන්ඩර්ස්කර්ට් එක අතින් රැලි සමානව විහිදෙන විදියට හදා ගන්න පුළුවන්. හදාගෙන මෙන්න මේ විදියට මහ ගන්න ඕන. ඉතින් ඔයා පොඩි කෙනෙක්ට මහනවා නම් 60 පළලින් වෙලෝන ගන්න අවශ්‍ය නැහැ. 45 පළලින් අර ගන්න. මහත කෙනෙක්ට තමයි 60 පළල ප්‍රමාණවත් වෙන්නේ. නැත්තම් ගොඩාක් රැලි හිටිනවා පොඩි ළමයෙක්ට අරගත්තොත් එහෙම. ඊට පස්සේ අපේ මෙන්න මේ අපි තියාගත් ඉඩ ප්‍රමාණයත් අපි මේ විදියට මහ ගන්නවා. ඉතින් ඔය කොා වෙළඳ පොළට ගිහිල්ලා ඔයා ගන්න කඩේකට ගිහිල්ලා ඔයාලට අවශ්‍ය කරන ප්‍රමාණයට අර ගන්න පුළුවන්. මම වෙලෝන රෙදි ආරයක් ගත්තේ රුපියල් 220කට. මේ ප්‍රමාණ මේ මිල ගණන් එක එක වෙළඳ පොළ අනුව වෙනස් වෙනවා. ඉතින් මේ තියෙන්නේ මම ඒ විදියට මහගත්ත මගේ අන්ඩර්ස්කර්ට් එක. ඉතින් ඔයාලට මං හිතනවා දැන් හොඳින් පැහැදිලි ඇති. පොප්ලින් අන්ඩර්ස්කර්ට් එකක් මහගන්නේ කොහොමද? වෙලෝන අන්ඩර්ස්කර්ට් එකක් මහගන්නේ කොහොමද කියලා. ඉතින් දෙකේම ලොකු අමාරු දෙයක් නැහැ. දෙකම සමානයි වගේ. ඉතින් ඔයාලට පොඩි වෙනස්කම් ටිකක් තමයි කරන්න තියෙන්නේ මේක වෙළඳ පොළට ඉදිරිපත් කරත්. ඉතින් මං හිතනවා ඔයාලට වීඩියෝ එක හොඳ ඇති කියලා. ඒ වගේම ගොඩාක් අය මගෙන් අහලා තිබ්බා මාව කන්ටැක්ට් කරගන්න විදියක් සහ ඔයාලා මහන ඇඳුම් වල ෆොටෝ ඉදිරිපත් කරන්න විදියක්. ඔයාලට පුළුවන් Facebook එකේ SL Art Academy කියලා group එක search කරන්න. එහෙම නැත්නම් මම ඔයාලට group එකේ link එක description එකේ දාලා තියන්නම්. ඔයාලට පුළුවන් group එකත් එක්ක එකතු වෙලා ඔයාලා මහන ඇඳුම් වල photos ඉදිරිපත් කරන්න. ඒ වගේම ඔයාලගේ අදහස් ඉදිරිපත් කරන්න. මම මොනවාද මහන්න ඕනි කියලා ඒ වගේ photos උනත් ඉදිරිපත් කරන්න පුළුවන්. ඉතින් මං හිතනවා ඔයාලට වීඩියෝ එක හොඳ ඇති කියලා. වීඩියෝ එක හොඳයි නම් වීඩියෝ එක like එකක් දාන්න. ඔයාලගේ අදහස් comment කරන්න. තවත් අලුත් වීඩියෝ එකකින් ඉක්මනටම හමු වෙමු. මගේ වීඩියෝ එකත් එක්ක එකතු වෙන ඔයාලා හැමෝටම ගොඩාක් ස්තුතියි.